මේකද? ඔව්. Angel. හොඳ වෙලාවට මේ මම ස්පෙල් කරලා තිබ්බොත් ඇන්ගල් කියලා තියෙනවා. මගේ ස්පෙලිංස් පොඩ්ඩක් අවුල්. She found an angel. කවුද? නෑ නෑ, just saying, just saying. ඒක අලුත් එකක්ද? ඒක අලුත් එකක්, ඒක අලුත් එකක්. ෆ්‍රෙෂ් ලුක් එකක් තියෙනවා ඔව්, ඒක අලුත් එකක්. ඉතුරු ටික? මේක 224 කියන්නේ? 224 කියන්නේ මගේ බර්ත්ඩේ එක. ඔව්, February 24th. ආ, ඒ වගේ මම 224. And also today, tomorrow and forever. ආ, ඒකේ meaning එක. මීනින් එක. ඔව්, එතකොට මේක අර feminine energy, එතකොට power. මේ මොකක්ද මේ ෆ්‍රැන්චිපානි මලක්? අරඩිය මලක්. ෂූ ෆ්ලවර්. ඔව්. මොන මලක්ද ඕක? ඔව්. හරි. ඊට පස්සේ H. Home. ආ, home. Well, I designed it. මම තමයි ඒක මේවා කරේ. ඔයාගේ ඇඟේ පේනවා. කළු නම් පේන්නේ නෑ. ඉතින් තාම අලුත් ඒක. ආ, මේක මොකද්ද? ඒක මගේ පරණ එක ෂේ කියලා තියෙන මගේ නම. ආ, ඉස්සර නම. ඔව්, ඉස්සර නම. මේක ගැන අහන්න එපා. ජස්ට්. කැපයි. ඒක නැහැ, ඒක නිකන් ඒක මේවා කරේ. So it's like දැන් ගලවන්නත් බෑනේ මොකද්ද ඔතන ලියලා තියෙන කවියක්? කවියක්. ඇත්තටම මේක කවියක් තමයි. She been in the game since she was born. She been in the game since she was born. Yes. And then I love kids. You love kids. I love kids. හදන්නකෝ ඒක. No, it's like a silly tattoo, but actually genuinely I love kids. So හදන්නකෝ.